Hello my YouTube friends. ඉතින් කොහොමද ඔයාලට? ඉතින් අපි දෙසැම්බර් අන්තිම 31 මොකද කරේ කියලා බලන්න එකතු වෙන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්නත් එපා. ඉතින් කාමරේ පිස්සන් කොටුව වගේ තිබ්බේ මේ දවස්වල හේනේ වැඩ කරන හින්දා. ඉතින් ඊයේ හිතුවා කාමරේ අස් කරන්න. ඉතින් මං මේ කාමරේ අස් කරන ගමන් තමයි ඉන්නේ. මකොළු දැල්ල අර එහෙ මෙහෙන් කඩලා හොඳට අස් කරා කාමරේ. ඉතින් මං මේ දැන් එහෙම තනියෙන් තමයි උස්සව්වේ. මොකද ඊයේ ගෙදර කවුරුත් හිටියේ නැහැ. ඉතින් දැන් මං මේ යන්නේ මගේ ඇඳුම් ටික අස් කරගන්න. පේනව නේද ඇඳුන හැටි. ඉතින් ඔහොම ඇඳුම් ටිකත් අස් කරලා ඉවරයි. ඉතින් මං යන්නේ කබඩ් එක අස් කරන්න. කබඩ් එකේ උඩ බඩු ගොඩ, කබඩ් එක ඇතුලේ තිබ්බ ඒවා තමයි. ඉතින් ඔය තියෙන්නේ මගේ බිස්නස් එකේ බඩු අන්තිමට ඉතුරුන් ටික. ඉතින් මේ මගේ කැටයට දාන්න සල්ලි ටිකක් තිබ්බා, ඒ ටිකත් දැම්මා. ඉතින් කැලැන්ඩරේත් මාරු කරා. මේ තියෙන්නේ ඉතින් පිළිවෙලට මගේ කාමරේ මං අස් කළා. ඉතින් දැන් අපි නාගෙන ෆ්‍රෙෂ් වෙලා තේ එකක් බොන්න තමයි යන්නේ. ඉතින් ඊයේ දවසට මේ ටික තමයි මට වීඩියෝ කරන්න පුළුවන් වුණේ. අලුතෙන් ආයෙත් ව්ලොග් අරන් එන්නම්. ඉතින් ඔයාලා සතුටින් පරිස්සමින් ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් තාම වීඩියෝ එක ඉවර නෑ. ඉවර වෙනකම්ම බලන්න. එහෙනම් ලබන්නා වූ 2026 අවුරුද්ද ඔයාලට සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම ව්ලොග් එක ඉවර කරනවා. බයි.